නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. අපි දන්නවා මේ රටේ භික්ෂුන් වහන්සේලා කියන්නේ ජාතියේ මුර දේවතාවුන් හැටියට වසර දහස් ගණනක ඉතිහාසය තුළ සම්බුද්ධ ශාසනය වෙනුවෙන්, ජාතිය වෙනුවෙන්, ආගම වෙනුවෙන්, දහම වෙනුවෙන්, විශේෂයෙන්ම දේශබස රැස වෙනුවෙන් ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරන පිරිසක්. උන්වහන්සේලාගේ ජීවිතය බැලුවහම පෞද්ගලික ජීවිත නැහැ, පොදු ජීවිත. ඒ නිසා අපේ රටේ අඩුම ගානේ අන්ත දරුණුම පුද්ගලයෝ වුණත් මේ රටේ භික්ෂුන් වහන්සේලාට මහත් ගරුත්වයක් භක්තියක් තිබ්බා. විශේෂයෙන්ම උන්වහන්සේලාගේ ආදාහනයක් වෙලාවකදී කිසිදු දේශපාලන ආගම් ભેදයකින් තොරව අපි හැමෝම එකතු වෙලා සංවේගයට පත් වෙලා ඒ ආදාහනේ කෙසේ හෝ ගෞරවයෙන් කරන. දැන් මේ මුලතිව් ගුරුකන්ද විහාරයේ නායක හාමුදුරන්ගේ දේහය උන්වහන්සේගේ පන්සලේදී ආදාහනය කරගන්න බැරිව විඳින අපහසුතාවය උසාවි ගානේ ගිහිමින්, පොලිසි ගානේ ගිහිමින් මේ හාමුදුරන්ගේ ආදාහනය කරන්න තැනක් දෙන්න, ඉඩක් දෙන්න කියන තරමට මේ රටේ භික්ෂුන් වහන්සේලාටත් බෞද්ධයින්ටත් මේ පාලකයන් ඉදිරියේ නිවට නියාලු වෙන්න සිද්ධ වුණා. ලොකු ගැටලුවක් සැකයක් තියෙනවා මේ ගුරුකන්ද හාමුදුරන්ගේ ආදාහන කටයුතු එතන කරන්න එපා කියන පිරිස කණ්ඩායම මෙහෙවන්නේ පැහැදිලි ලෙසම TNA සංවිධානය. දැන් ඒකට කොතෙකුත් සාක්ෂි මතු වෙලා තියෙනවා. මේ අය මැදිහත් වෙලා මේක කරන්න දෙන්නේ නැති බවට. ඉතින් මේ TNA සංවිධානය දිගින් දිගටම පෙනී හිටියේ රජය වෙනුවෙන්. රනිල් වික්‍රමසිංහ ඇතුළු නඩය වෙනුවෙන් පිනී හිටපු මේ කණ්ඩායම මේ ආණ්ඩුව රැක ගැනීම සඳහා, එය පවත්වා ගැනීම සඳහා, ඔවුන්ගේ න්‍යායපත්‍ර ක්‍රියාත්මක කිරීම සඳහා, ඩෑස්පෝරාවේ අවශ්‍යතා ඉෂ්ට කර ගැනීම සඳහා පමණක් නොව ආත්‍යන්තරව මේ අපේ රට රූකඩයක් බවට පත් කිරීමේ වැඩපිළිවෙලෙහි කොටස්කාරයෝ. ඒ නිසා අපි රටේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා TNA සංවිධානය ගෑවුණු තැන. ඔවුන් කිසියම් දේශපාලන මතවාදයකින් ජනාධිපතිවරයා හෝ මැතිවරණය වෙනුවෙන් පෙනී හිටිනවනම් ඒක සන්ධානගත වෙන, ඔවුන්ගේ ඡන්දයෙන් ජනාධිපතිවරයා වීමට බලාපොරොත්තු වෙන කිසිදු කෙනෙකුට මේ රටේ දේශප්‍රේමී ජනතාවගේ රටේ සැබෑ රටේ උරුමකාරයින්ගේ රටේ සැබෑ ප්‍රජාතන්ත්‍රවාදය, මානව හිමිකම, ජාතිවාදයට, ආගම්වාදයට එරෙහිව පවත්වන කිසිදු ඡන්දදායකෙක් ඔවුන්ට ඡන්දය දෙන්න එපා කියලා. මොකද මේ විදිහට ඡන්දය දීලා අපි පත් කරගන්නේ රටට ද්‍රෝහිකම් කරන, ජාතියට ද්‍රෝහිකම් කරන, ආගමට දහමට ද්‍රෝහිකම් කරන නඩයක්. මේ නඩය දැන් මේ ජනාධිපතිවරණයේදී පෙළගහනවා. ඒ නිසා ඔවුන් TNA සංවිධානය ඇතුළු ද්‍රවිඩ සහ මුස්ලිම් අන්තවාදී සංවිධාන මේ රට බෙදන්න ඕන කියන මතයේ ඉන්න සංවිධානත් එක්ක එකතු වෙලා සන්ධානගත වෙලා මැතිවරණයට යන්න සූදානම් වෙනවා. අපි හොඳට කල්පනාවෙන් ඉන්නවා. අපි ඇත්තටම වමේ දේශපාලන පක්ෂ හැටියට කිසිම දවසක අපි දේශපාලන බලය වෙනුවෙන් ජාතිවාදී, ආගම්වාදී පාවිච්චි කරන්නේ නැහැ.